කොහොමද ඔයාලට අද මම ස්ක්‍රබ් එකක් හදාගන්න හැටි වීඩියෝ එකකින් තමයි වීඩියෝ එකක් තමයි අරගෙන එන්නේ. ඒක හදාගන්නේ මේ කියන්නේ මුණට ගන්න ලයිට් ස්ක්‍රබ් එකක් නෙමෙයි, මේක හાર્ඩ් ස්ක්‍රබ් එකක්. ඒකට ඕන කරන එදා අපි කලින් වීඩියෝ එකේ හදාගත්ත දොඩම් පොත්තු වේලිලා කුඩු කරගත්ත පවුඩර් එකෙන් තමයි හදාගන්න ලෑස්ති වෙන්නේ. මේ තියෙන්නේ දොඩම් පොතු වේලලා කුඩු කරගත්ත පවුඩර් එක. පවුඩර් එක කියන්නේ කැබලි වගේ තියෙන්නේ. මේ වෙනිමල් පවුඩර්. අය අපි ඔයිල් එකක් යූස් කරන පින්ඩ් ඔයිල් කියලා. ඒ පින්ඩ් ඔයිල් එකට හැම පැහැපත් වෙනවා. ඒකට පින්ඩ් ඔයිල් එක හදලා තියෙන වැල් මැදට පාවිච්චි කරන නිසා තමයි ඔය වගේ පාටක් ඇවිල්ලා තියෙන්නේ ඒකේ. පින්ඩ් ඔයිල් එකට හැම පැහැපත් වෙන ගතියක් එනවා. මේ වගේ බෝල් එකක් ඕනේ. ඒකට අර වෙනම ෆේෂියල් වලටම තියාගන්න බෝල් එකක් ගන්න. මේ වගේ ස්පැචුවල් එකක් ඕනේ. කවලම් කරගන්න. මේ වගේ සයිසස් 3කින් හැන්ඩි සෙට් මේවා ෆේෂියල් සෙට් ගන්න තියෙනවා. ඒ වගේ ඔය සෙට් කිට් එකම එනවා. ඒක අපිට කැමති ප්‍රමාණ වලින් හැන්ඩි සයිසස් 3කින් එනවා. මේ තියෙන පින්ඩ් ඔයිල් එකේ අඩංගු දේවල්. දැන් අපි ස්ක්‍රබ් එක හදන්න ලෑස්ති වෙමු. ඉස්සලාම දොඩම් පොතු ටික මේ මෙෂර් කරගෙන ලොකු හැන්දෙන් මම එකක් ගත්තේ. එකක් දා ගන්න ඕනේ මේ කප් එකට. අපි හදා ගන්න ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මේක හાર્ඩ් ස්ක්‍රබ් එකක් නිසා මූණට ගොඩක් සුසු වෙන්නේ නැහැ. වෙනිමල් පවුඩර් ටිකත් ඒ විදිහටම මෙෂර් කරගමු. ලොකු හැන්දෙන් එකක් ගත්තේ මම වෙනිමල් කුඩුත්. මේ වගේ ස්ක්‍රබ් එක සතියකට 3 පාරක් වගේ කරනවා නම් ගොඩක් හොඳයි. වැලමීට වගේ තැන් වලට කළු වෙනවට වියලි වෙනවට මේ වගේ ස්ක්‍රබ් එකකින් ගොඩක් අර හොඳට අර පැල්ලම් මැකලා පැහැපත් වෙනවා. ගොඩක්ම පින්ඩ් ඔයිල් එක නිසා හැම පැහැපත් වෙන ගතියක් ඒකේ තියෙනවා. මේ පින්ඩ් ඔයිල් එක ඕනම ආයුර්වේද වෙළඳසැලකින් ලබා ගන්න පුළුවන්. ඒ පින්ඩ් ඔයිලුත් අර ලොකු හැන්දෙන් එකක් දා ගන්න ඕනේ. තව පස්සේ මදි වුණොත් අපි දාගමු. දැන් මේ ද්‍රව්‍ය තුන හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මේවට පිරිසිදු භාජන පාවිච්චි කරන්න. මොකද අපි හැමතැනම මේ ඒවා ගන්න නිසා උයන භාජන මේ වගේ දේවල් වලට පාවිච්චි කරන්න එපා. ඒවට වෙනම භාජන තියාගන්න. මේ විදිහ ස්පැෂුවල් එකෙන් අපි කවලම් කරගන්න ඕනේ. හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මේ තියෙන අපි මිශ්‍ර කරගත්ත පැක් එක මේ විදිහට තමයි එන්නේ පැක් එක. මේක හાર્ඩ් ගතිය ටිකක් වැඩි නම් තව ටිකක් ඔයිල් ටිකක් අපි එකතු කරගමු. අර පොඩි සයිස් එකේ හැන්දෙන් තමයි මම ඔයිල් ටික එකතු කරගන්නේ. මේ පොඩි සයිස් එකෙන් එකතු කරගත්තේ. අත්දැකීමෙන් කියන්නේ මේ ස්ක්‍රබ් එක ගොඩක් හොඳයි. හොඳ ග්ලෝවිං එකක් මූණට ගන්නවා නම් පොඩ්ඩක් ලයිට් කරගන්න ඕන. ලයිට් කරගන්නවා කියන්නේ මොනවා හරි යෝගට් හරි මොනවා හරි එලකිරි හරි මිශ්‍ර කරගෙන අර තද ගතිය ටිකක් අඩු කරගෙන මූණට ගා ගන්න ඕනේ. නැත්නම් මූණේ හැම සිනිඳුයිනේ.
මේ තියෙන්නේ අපි දෙවෙනි පාට ඔයිල් එකතු කරගත්තට පස්සේ මේ විදිහේ ස්ක්‍රබ් එකක් ඔයාලත් ගෙදරදීම හදාගෙන පාවිච්චි කරලා බලන්න. මේ වගේ බ්‍රෂ් එකකින් ස්ක්‍රබ් එකක් ගන්න බෑ. මේ ෆේස් පැක් එකක් වගේ නෙවෙයි. බ්‍රෂ් එකකින් ටිකක් අමාරුයි ගන්න. ආය අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.